හායි මම ගෝසිත. ගොඩක් අයට කිරි ටොෆි හදද්දි පිළිවෙලට හදාගන්න බෑ නේද? එක්ක පදම අවුල් වෙනවා, නැත්තම් ගල් වෙනවා. ඔය වගේ එක එක ප්‍රශ්න. ඉතින් මේ විදියට හැදුවම පිළිවෙලට පිරිසිදුවට මේ කිරි ටොෆි ටික හදාගන්න පුළුවන්. මේ තියෙන්නේ අවශ්‍ය වෙන ද්‍රව්‍ය ටික. මම මේ වගේ ලොකු පෑන් එකක් තමා මේක හදාගන්න ගන්නේ. මොකද එතකොට මේ ටික හරිම ලේසියෙන් මික්ස් කරගන්න පුළුවන් අපිට. පෑන් එක ලිපේ තියන්න කලින් මම මේකට මිල්ක්මේඩ් වලින් ටින් එකක් දාගන්නවා. ග්‍රෑම් 400ක් තමයි මෙතන මිල්ක්මේඩ් තියෙන්නේ. ඊළඟට මේ ටින් එකට වතුර ටිකක් දාලා ඒකත් හොඳට මික්ස් කරගෙන මම මේකට දාගන්නවා. දුඹුරු සීනි වලුනුත් ග්‍රෑම් 320ක් වගේ දානවා මම. දැන් මේක ටික වෙලාවක් මික්ස් කරගන්න ඕනි අපි. ඊළඟට මම මේකට කරඳ මුංගු වල තියෙන ඇට 6ක් වගේ තලාගෙන දාගන්නවා. මොකද එතකොට කිරි ටොෆි වල හොඳ සුවඳක් එනවා. ආයිත් පොඩ්ඩක් මික්ස් කරගමු. ඊළඟට ඔයාලා තුනී කරන්න ගන්න දේවල් වල බටර් ටිකක් දාගෙන තියාගන්න මේ වගේ. දැන් තමයි මම පෑන් එක ලිපෙන් තියාගන්නේ. කිරි ටොෆි වල හරි පදම එනකන් අනිවාර්යෙන්ම මේක එක දිගට මික්ස් කරගන්න ඕනි. ඔයාලා ඕනි කැවිලි ජාතියක් හදද්දි අඩු ගින්දරය හදාගන්නව නම් වරදින්නේ නැතුව හදාගන්න පුළුවන්. ඉතින් ඒ නිසා මේකත් අඩු ගින්දරේම තියාගන්න. විනාඩි 15කට විතර පස්සේ තමයි දැන් මේ තියෙන්නේ. ඔයාලට පේනවා ඇති මේක හොඳට බුබුලු දාලා එහෙම තියෙනවා. දැන් මම මේකට වැනිලා තේ හැඳි දෙකක් දාගන්නවා. ඊළඟට ආයෙත් මේක දිගටම මික්ස් කරගන්න ඕනි. දැන් මේ හරියටම වැනිලා එකතු කරලා විනාඩි 12කට විතර පස්සේ ඔයාලට පේනවා දැන් මේකේ පාට එහෙම වෙනස් වෙලා උකු වෙලා එහෙම තියෙනවා. මම ඒ වෙලාවට තමා මේකට බටර් මේස් හැඳි 3ක් දාගන්නේ. ආයෙත් මේක මික්ස් කරගන්න ඕනි අපි. ඊළඟට විනාඩි 20ක් විතර යනකොට ඔයාලට පේනවා මේක කලවම් වෙන්නේ එක ගුලියක් වගේ. මෙන්න මේ වෙලාවේදී ඔයාලා බලන්න පොඩ්ඩක් මේක අල්ලලා වැලි ගතියට වගේ තියෙනවද කියලා. ඒ කියන්නේ මේක හරිම පදමට ඇවිල්ලා තියෙන්නේ. දැන් මම ලිප ඕෆ් කරලා මේ ටික ට්‍රේ එකට දාගන්නවා. ඔයාලත් ලිපෙන් බාපු ගමන්ම ට්‍රේ එකට දාගන්න. දැන් අපි මේ ටික තුනී කරගන්නයි ඕනි. මම තුනී කරන්න කලින් මේකට මේ වගේ බටර් ටිකක් දාගන්නවා. එතකොට අපිට මේ ටික පිළිවෙලට ලේසියෙන්ම තුනී කරගන්න පුළුවන් වෙනවා. මම තුනී කරගෙන මේ ටික දැන් කෑලි කපා ගන්නවා මේ වගේ ප්‍රමාණයට. ඔයාලා කැමති ප්‍රමාණයකට මේ ටික කපා ගන්න පුළුවන්. දැන් මේ ටික නිවෙන්න තියන්න ඕනේ අපි පැය භාගයක් වගේ. පැය භාගයකට පස්සේ මම මේකේ කෑලි ටික වෙන් කරගන්නවා. ඉතින් තවදුරටත් කිරි ටොෆි හදන්න බය වෙන්න එපා. මේ විදිහට try කරලා බලන්න. මගේ මේ වීඩියෝ එකත් බලන්නකෝ. bye bye.